ගරු කතානායකතුමනි, ජීවිත අනතුරු දරා ගනිමින් හදවතේ ගැඹුරුම තැන්වල පිහිටි තුවාල නැවත නැවතත් පාරා ගනිමින් සාක්ෂි දීමට පැමිණි දසදහස් ගණන් මිනිසුන්ගේ සහ ගැහැණුන්ගේ අතිශය සාධාරණ අභිලාෂයන් සහ ගැඹුරුතම මානුෂීය හැඟීම් පාවා දෙන ලද්දේත් මරා දමන ලද්දේත් එපරිද්දෙනි. ගරු කතානායකතුමනි, 1980 සිට වසර 35ක්ද කොමිෂන් සභාව අරඹා වසර 30ක්ද කොමිෂන් සභාවේ වාර්තා නිකුත් කර වසර 25ක්ද ගත වී ඇති මොහොතක මාගේ පක්ෂය සහ කැබිනට් මණ්ඩලය විසින් මා වෙත පරපුරක හර්ධ සාක්ෂිය කැටි වී ඇති මෙම වාර්තාව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමටත් ඒ ජනගත කිරීමටත් වගකීම පවරා ඇත. අරගලකර පරපුරක කඳුළුත් ඔවුන් විඳි මහ පොළොව නුසුලන වද වේදනාවල ප්‍රමාණය හා සසඳද්දී ඒවාට අලගු තැබීමටවත් මෙම පිටු 208කින් යුතු වාර්තාවට නොහැකි වෙන බව අපි දනිමු. මෙම වාර්තාව මරා දමන ලද යෞවනයන්ගේ හා ඔවුන්ගේ ආදරණීයන්ගේ වද වේදනාවන්ගෙන් හා සුසුම් වලින් අංශු මාත්‍රයක් නියෝජනය කරන වාර්තාවක් වුවද එය හැකිතරම් සාධාරණව සකස් කිරීමට දායක වූ කොමිෂන් සභාවේ සියලුම නිලධාරීන් හා එයට සහයෝගය දුන් සියලු දෙනාටම ස්තුතිය පළ කිරීමට මේ අවස්ථාවක් කරගනිමි. එමෙන්ම ඉතිහාසයේ පොදු ජනතාවට එරෙහිව අපරාධ කළ අයම එම පොදු ජනතාව මර්දනයේ ධනයෙන් හා බලයෙන් යටකොට 35 වසරක් තම අපරාධ රකිමින් තමන්ට නීතියේ රැහැනින් ගැලවී යාමට හැකි වන පරිදි සියලු දේ සකස් කර ක්‍රියාත්මක කර තිබුණි. එහෙත් 2024 සැප්තැම්බර් 21 වනදා සියවස් ගණනක් මෙරට පොදු ජනයා දුටු සිහිනය සැබෑ වීමත් සමග ජනාධිපති ලේකම් කාර්යාලයේ අඳුරු ගබඩාවක සැඟවී තිබුණු මෙම වාර්තාව වසර 25කට පසු අද හිරු එළිය දැක තිබේ. අපගේ මාතෘ භූමියේ ආධ්‍යාත්මයේ ගැඹුරුම තැන්වල තැන්පත් වී ඇති සියවස් ගණනක් මෙරට පොදු ජනයා දුටු සිහිනය සැබෑ කිරීමේ අරමුණ දිනවීම වෙනුවෙන් මරණය වැළඳගත් විජේදාස ලියනාරච්චි සහෝදරයා ඇතුළු පරම්පරාවක දුක් වේදනා සහ ඔවුන්ගේ අරගලය පිළිබඳ මහත් බරකින් යුත් මෙම වාර්තාව දැන් මම පාර්ලිමේන්තුවේ සභාගත කරමි. ගරු කතානායකතුමනි, ඒ දකුණු ඇමරිකාවේ අන්දීස් ප්‍රදේශයේ අධිරාජ්‍ය විරෝධී ජාතික විමුක්ති ව්‍යාපාරයේ නායකයෙකු වූ තුපක් අමාරු සිය හිස ගසන ගහලයන් ඉදිරියේ ප්‍රකාශ කළ පරිදිම I will return, I will be millions. මම නැවත එමි. ඒ මා වැනි මිලියන ගණනක් සමගින්. එම අවංක හා ප්‍රතිපත්තිගරුක මිනිසුන් හා ගැහැණුන් මරා දමා හරියටම පරම්පරාවකට පසු මිලියන ගණනක් ශ්‍රී ලාංකිකයන් එක් වී අපගේ අතීත පරම්පරාව ආරම්භ කළ සටනේ පළමු අදියර ජයග්‍රහණය කර ඇති නිසාවෙන්ම අද මෙරට ජනතාවටත් ලොවටමත් දැන ගැනීමට හැකි වෙන පරිදි මෙම වාර්තාව ඉදිරිපත් කිරීමට අවස්ථාව ලැබී තිබේ. ගරු කතානායකතුමනි, මෙම වාර්තාව මාතෘභූමි අයිතිය පැහැරගත් මව්බිමේ හිස ගැසීමට උත්සාහ කළ ගහලයන් පිළිබඳව ඔවුන්ගේ කෘූරත්වය පිළිබඳ වාර්තාවක් පමණක්ම නොවේ. මෙම වාර්තාව තම දේශපාලන උවමනා වෙනුවෙන් රටක් යුග ගණනාවක් මුළුල්ලේ විනාශ කරන ලද්දේ කෙසේද යන්නත්, ඒ විනාශය හෙළිදරව් කිරීමට ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් ලැබුණු ජනවරමක් තම පන්ති මිතුරන් වෙනුවෙන් පාවා දෙන්නේ කෙසේද යන්නත් පිළිබඳව ජීවමාන සාක්ෂියක් ද වෙයි. එමෙන්ම 25 වසරක් හිරු එළිය පවා නොවැටෙන ගබඩාවක තිබූ වාර්තාවකට නීතියේ හා යුක්තියේ ආලෝකය ලැබීම තුළින් එම වාර්තාවේ නිර්දේශයන්ට සාධාරණත්වය ඉටු කරන්නේ කෙසේද යන්න පිළිබඳ අනාගත පරම්පරාවන්ට සාක්ෂියක් දෙවනු ඇතැයි මම උදක්ම විශ්වාස කරමි. ගරු කතානායකතුමනි, 1989 දී රෝහණ විජේවීර සහෝදරයා ඇතුළු දසදහස් ගණන් සහෝදර සහෝදරියන් හිතවතුන් ඝාතනය කිරීමෙන් පසු මගේ මනසේ හා හදවතේ තැන්පත් වූ විශාල ගල් පර්වතයක් තරම් වූ බරක් තිබේ. එය මාගේ පමණක් නොව ලක්ෂ සංඛ්‍යාත අප පක්ෂයේ සාමාජිකයන්ගේ හිතවතුන්ගේ පමණක් නොව ඉතිහාසයේ නිවැරදි පැත්තේ සිටගෙන සිටින දසලක්ෂ සංඛ්‍යාත සාමාන්‍ය සාධාරණ ශ්‍රී ලාංකිකයන්ගේද හිත්වල තැන්පත් වූ විශාල බරක් බව මම දනිමි. 2024 සැප්තැම්බර් 21 එම ගල් පර්වතයේ බරින් සැලකිය යුතු කොටසක් අප සියලු දෙනා විසින්ම නිදහස් කරගෙන තිබේ. නමුත් ඒ බර සම්පූර්ණ නිදහස් කරගත හැක්කේ ඒ සාධාරණ පොදු ජන අරගලය වෙනුවෙන් දිවි දුන් සහ අනේකවිධ දුෂ්කරතාවයන්ට මුහුණ දුන් සෑම කෙනෙකුටම යුක්තිය හා සාධාරණත්වය ඉටු කිරීමෙන් පමණි. එය කළ හැක්කේ ජනමත විචාරණය නම් නීති විරෝධී ඡන්ද මංකොල්ලයකින් ශ්‍රී ලංකා රාජ්‍යයේ බලය පැහැරගෙන මුළු රටම එකම විශාල මහනුවරක් කළ බටලන්දේ ප්‍රධාන වදකයා ඇතුළු ප්‍රධාන අපරාධකරුවන්ට නීති මගින් කටයුතු කිරීමෙන්. එමෙන්ම 1987 1990 මහා සිවිල් යුද්ධයකට මැදි වී එහිදී විවිධ දේශපාලන පැති ගැනීමට සිදු වූ විවිධ දේශපාලන පක්ෂවලට සම්බන්ධ හා සම්බන්ධ නැති පොදු ජනතාවට මේ මහා සිවිල් යුද්ධයේ මූල හේතුව තේරුම් කර දෙමින්ද පොදු ජනයා අතර දේශපාලන පක්ෂ භේදයෙන් තොරව මාතෘ භූමිය ගොඩනැගීමට මේ මොහොතේ ඇති වී තිබෙන පොදු උනන්දුව තවත් ශක්තිමත් වන පරිදි සංහිඳියාවේ හා සමාව දීමේ යෝධ දෑත් වලින් එම ගල් පර්වතය මාතෘ භූමියේ හෘද සාක්ෂියෙන් බිමට ගෙන මෙම මාතෘ භූමිය සදාටම එම හෘද සාක්ෂි බරින් නිදහස් කිරීමෙන්. එම නිසා මෙම මහා සංහාරයන්හි සැබෑ ඝාතකයන් නීති ඉදිරියට පැමිණීමටත් එම ඝාතකයන්. තම බලය රැක ගැනීම උදෙසා කරන ලද නීති විරෝධී ක්‍රූර දේශපාලන උපක්‍රම නිසා එම කාලයේදී විවිධ පැති ගැනීමට සිදු වූ පොදු ජනයා අතර සංහිඳියාව හා සහෝදරත්වය තව තවත් ශක්තිමත් කිරීමටත් නැවත කිසි දිනක අපගේ මාතෘ භූමිය තුළ එවන් සාහසික යුගයක් ඇති නොවන පරිදි කටයුතු කිරීමත් අධිෂ්ඨාන කරගෙන මෙම බටලන්ද වාර්තාව පිළිබඳ කටයුතු කිරීමට ජනාධිපතිතුමා ප්‍රමුඛ කැබිනට් මණ්ඩලය විසින් ප්‍රතිපත්තිමය තීරණ ගෙන තිබේ. ගරු කතානායකතුමනි. ඒ අනුව මෙම වාර්තා නීතිපතිවරයා වෙත යොමු කිරීමටත්, දෙක මෙම කොමිෂන් සභා වාර්තා පිළිබඳව ඉදිරි කටයුතු කිරීම පිළිබඳ උපදෙස් යෝජනා කිරීම සඳහා ජනාධිපතිවරයා විසින් විශේෂ කමිටුවක් පත් කිරීමටත්, තුන එමෙන්ම සුදුසු අවස්ථාවක මේ පිළිබඳව පාර්ලිමේන්තුවේ දින දෙකක විවාදයක් පැවැත්වීමටත් අපි බලාපොරොත්තු වෙමු. එමෙන්ම මෙම බටලන්ත කොමිෂන් වාර්තාවේ සිංහල දෙමළ ඉංග්‍රීසි භාෂා ත්‍රිත්වයෙන්ම මා විසින් පාර්ලිමේන්තුවේ සභාගත කරන මෙම වාර්තා මන්ත්‍රීවරුන්ගේ සහ පොදු ජනතාවගේ පරිහරණය සඳහා මුද්‍රණය කළ යුතු යැයිද ඔබතුමාට යෝජනා කිරීමට මේ අවස්ථාවක් කරගනි. එමෙන්ම කොමිසමට අදාළ සාක්ෂි සහිත වෙලුම් 28ක් ඉදිරියේදීම පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට අදහස් කරමි. මාතෘ භූමිය දරා සිටින මෙම මහා හෘද සාක්ෂි බර සම්පූර්ණයෙන්ම නිදහස් කිරීම වෙනුවෙන් යුක්තිය හා සාධාරණත්වය වෙනුවෙන් කටයුතු කරන සෑම කෙනාටම ආරාධනා කරමින් මගේ කතාව අවසන් කරමි. බොහොම ස්තුතියි ගරු කතානායකතුමනි..